අද උදෑසන රත්මලාන ගුවන්තොටුපලේ නිරීක්ෂණ චාරිකාවකට සහභාගී වූ අර්ජුන රණතුංග අමාත්‍යවරයා ගුවන්තොටුපල නිලධාරීන් හමු වී රත්මලාන ගුවන්තොටුපලේ වැඩ කටයුතු පිළිබඳව සොයා බැලුවා. අනතුරුව මාධ්‍ය අමතමින් අමාත්‍යවරයා මත්තල ගුවන්තොටුපල සම්බන්ධයෙන්ද අදහස් පළ කළා. මත්තල එයාපෝට් එක ලොකු ප්‍රශ්නයක් අපිට. ඇත්තටම අපි දැනට පුළුවන් තරම් වියදම අඩු කරලා තියෙනවා. ඉදිරියේදී අපිට තීරණ කරන්න සිද්ධ වෙනවා සමහරලාට රෑට එයාපෝට් එක වහන්න. එයාපෝට් එකේ සමහර ස්ථාන අපි වහලා තියෙනවා. එයා කන්ඩිෂන් උත් ඔෆ් කරලා තියෙනවා. ලයිට් ඔෆ් කරලා තියෙනවා. මොකද අද එන ප්ලේන් උත් දැනට දවසකට එකයි එන්නේ. අපිට පොලිය ගෙවන්න පටන් ගන්නවා. අවුරුද්දකට බිලියන 2ක් වගේ මුදලක් අපිට ගෙවන්න සිද්ධ වෙනවා. ලොකු බරක් මේක. ඉතින් අපි ඉදිරියේදී බලන්නේ ආයතන කීපයක් ගැනලා සංවර්ධන කටයුතු වලට සඳහා යොදව ගන්න පුළුවන්ද කියලා රටේ ආරක්ෂාවට කරදරයක් වෙන්නේ නැතුව අපේ නායක දෙපළගෙන් ආශිර්වාදය ලැබුණොත් අපිට හුඟක් වැඩ කොටසක් කටුනායක රත්මලාන මත්තල කියන ගුවන් එයාපෝට්ස් තුනේ අපිට ඒ වැඩ කොටසක් කරන්න අපි බලාපොරොත්තු වෙනවා.